ආයුබෝවන්. ඔන්න අද මගේ යාළුවන්ට මම 16 වෙනි පාඩම අරගෙන ආවා. ඉතින් අපිත් එක්ක අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මේ පාඩම බලන්න කලින් මුලින්ම අපේ පළවෙනි පාඩම බලන්න. පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන එන්න. මේ වෙනකන් කරපු හැම පාඩමකම links පල්ලෙහා description එකේ මම දාලා තියෙනවා. ඉතින් මම පහුගිය දවස්වල ඔයාලට වචන ගොඩක් කියලා දුන්නා. එක එක මාතෘකා වලින් වචන ගොඩක් කියලා දුන්නා. මම ඒ වගේම වචන ටිකක් අදත් ඔයාලට කියලා දෙන්න යනවා. හැබැයි මම ඔයාලට අද කියලා දෙන්න යන්නේ ක්‍රියාපද. ක්‍රියාපද වලට ඉංග්‍රීසි වලින් කියන්නේ verbs කියලා. verbs තමයි ක්‍රියාපද වලට ඉංග්‍රීසි වලින් කියන්නේ. ඒ හැම වචනයක්ම පොඩි අය අනිවාර්යයෙන්ම දැනගන්න ඕන වචන. ඒ නිසා ඔයාලා මේ දේවල් හරියට එයාලට කියලා දෙන්න. අපි එහෙනම් දැන් බලමු අද ඉගෙන ගන්න යන ක්‍රියාපද මොනවද කියලා. run කියලා කියන්නේ දුවනවා. run කියන්නේ දුවනවා. play කියලා කියන්නේ සෙල්ලම් කරනවා. play සෙල්ලම් කරනවා. eat කියලා කියනවා කනවට. eat කියන්නේ කනවා. jump කියලා කියනවා උඩ පනිනවට. jump කියන්නේ උඩ පනිනවා. clean කියලා කියන්නේ පිරිසිදු කරනවා. clean පිරිසිදු කරනවා. cook කියලා කියන්නේ උයනවා. cook කියන්නේ උයනවා. dance කියලා කියනවා නටනවට. dance කියන්නේ නටනවා. enjoy කියනවා විනෝද වෙනවට. සතුට වෙනවට. enjoy කියන්නේ විනෝද වෙනවා. help කියලා කියනවා උදව් කරනවට. help කියන්නේ උදව් කරනවා. laugh කියලා කියනවා hina වෙනවට. laugh කියන්නේ hina වෙනවා. ටිකක් තදින් hina වෙන්න හයියෙන්. අන්න ඒකට තමයි laugh කියලා කියන්නේ. cry කියලා කියනවා අඬනවට. cry කියන්නේ අඬනවා. look කියලා කියනවා බලනවට. look කියන්නේ බලනවා. move කියලා කියනවා චලනය වෙනවට. එහෙම නැත්නම් චලනය කරනවා. ඒ කියන්නේ එහා මෙහා කරනවා. move කියන්නේ චලනය වෙනවා. shout කියලා කියනවා කෑ ගහනවට. shout කෑ ගහනවා. start කියලා කියනවා පටන් ගන්නවට. එහෙම නැත්නම් ආරම්භ කරනවට. start කියන්නේ පටන් ගන්නවා. stop කියලා කියනවා නවත්තනවට. එහෙම නැත්නම් අවසන් කරනවට. stop කියන්නේ නවත්තනවා. talk කියන්නේ කතා කරනවා. talk කතා කරනවා. study කියලා කියනවා ඉගෙන ගන්නවට. study ඉගෙන ගන්නවා. wait කියලා කියනවා බලන් ඉන්නවට. එහෙම නැත්නම් ඉන්නවා කියන එක. කවුරු හරි එනකන් බලන් ඉන්නේ. අන්න ඒ වගේ තේරුමක්. wait කියන්නේ බලන් ඉන්නවා. wash කියලා කියන්නේ සෝදනවා. wash කියන්නේ සෝදනවා. work කියන්නේ වැඩ කරනවා. work කියන්නේ වැඩ කරනවා. walk කියන්නේ ඇවිදිනවා. walk කියන්නේ ඇවිදිනවා. shake කියලා කියන්නේ සොලවනවා. shake කියන්නේ සොලවනවා. shut කියන්නේ වහනවා. shut කියන්නේ වහනවා. sing කියලා කියන්නේ ගායනා කරනවා. එහෙම නැත්නම් ගයනවා. sing කියන්නේ ගායනා කරනවා. sleep කියන්නේ නිදා ගන්නවා. sleep කියන්නේ නිදා ගන්නවා. speak කියලා කියනවා කතා කරනවට. speak කතා කරනවා. sit කියන්නේ වාඩි වෙනවා, ඉඳ ගන්නවා. sit කියන්නේ වාඩි වෙනවා.
swim කියලා කියනවා පීනනවට. swim කියන්නේ පීනනවා. write කියලා කියන්නේ ලියනවා. write ලියනවා. throw කියලා කියන්නේ විසි කරනවා. throw කියන්නේ විසි කරනවා. take කියලා කියන්නේ ගන්නවා. take කියන්නේ ගන්නවා. give කියලා කියනවා දෙනවට. give කියන්නේ දෙනවා. teach කියලා කියන්නේ උගන්වනවා. teach කියන්නේ උගන්වනවා. stand කියලා කියන්නේ නැගිටිනවා. stand නැගිටිනවා. steal කියලා කියන්නේ හොරකම් කරනවා. steal කියන්නේ හොරකම් කරනවා. think කියලා කියන්නේ හිතනවා. think කියන්නේ හිතනවා. wake කියලා කියන්නේ අවදි වෙනවා. wake අවදි වෙනවා. ask කියලා කියන්නේ අහනවා. ask එහෙම නැත්නම් ඉල්ලනවා කියලාත් කියන්න පුළුවන්. ask කියලා කියන්නේ අහනවා. call කියලා කියන්නේ කතා කරනවා. එහෙම නැත්නම් අඬ ගහනවා. එහෙමත් නැත්නම් අමතනවා. call කියලා කියන්නේ කතා කරනවා. carry කියලා කියනවා ඔසවගෙන යනවට. ඔසවගෙන යනවා. win කියලා කියන්නේ දිනනවා. win කියන්නේ දිනනවා. tell කියලා කියන්නේ කියනවා. tell කියනවා. clap කියලා කියන්නේ අත්පොඩි ගහනවා. clap කියන්නේ අත්පොඩි ගහනවා. come කියලා කියන්නේ එනවා. come කියන්නේ එනවා. bite කියලා කියන්නේ හපනවා. bite කියන්නේ හපනවා. drink කියලා කියන්නේ බොනවා. drink කියන්නේ බොනවා. catch කියලා කියන්නේ අල්ලනවා. catch අල්ලනවා. choose කියලා කියන්නේ තෝරනවා. තෝරනවා. cut කියන්නේ කපනවා. cut කියන්නේ කපනවා. argue කියලා කියන්නේ වාද කරනවා. argue වාද කරනවා. blame කියලා කියන්නේ බනිනවා. blame කියන්නේ බනිනවා. do කියලා කියන්නේ කරනවා. do කරනවා. draw කියන්නේ අඳිනවා. අඳිනවා. feed කියලා කියන්නේ කවනවා. feed කියන්නේ කවනවා. එහෙම නැත්නම් පෝෂණය කරනවා කියන්නත් පුළුවන්. feed කියන්නේ කවනවා. fight කියලා කියන්නේ රණ්ඩු කරනවා. fight රණ්ඩු කරනවා. break කියලා කියන්නේ කඩනවා. එහෙම නැත්නම් බිඳිනවා. break කඩනවා. no කියන්නේ දන්නවා. no දන්නවා. fly කියලා කියන්නේ පියාඹනවා. එහෙම නැත්නම් ඉගිලෙනවා. fly පියාඹනවා. forget කියලා කියන්නේ අමතක වෙනවා. එහෙම නැත්නම් අමතක කරනවා. forget අමතක වෙනවා. go කියලා කියන්නේ යනවා. යනවා. listen කියලා කියන්නේ සවන් දෙනවා. listen සවන් දෙනවා. hit කියන්නේ ගහනවා. hit ගහනවා.
learn learn කියන්නේ ඉගෙන ගන්නවා. learn කියන්නේ ඉගෙන ගන්නවා. hold කියන්නේ අල්ලනවා. hold කියන්නේ අල්ලනවා. believe කියලා කියන්නේ විශ්වාස කරනවා. believe විශ්වාස කරනවා. keep කියලා කියන්නේ තබනවා. එහෙම නැත්නම් තියනවා. keep කියන්නේ තබනවා. leave කියලා කියන්නේ පිටත් වෙනවා. leave කියන්නේ පිටත් වෙනවා. put කියලා කියන්නේ තබනවා. put කියන්නේ තබනවා. make කියලා කියන්නේ හදනවා. make හදනවා. read කියලා කියන්නේ කියවනවා. read කියන්නේ කියවනවා. understand කියලා කියන්නේ තේරුම් ගන්නවා. understand තේරුම් ගන්නවා. prepare කියලා කියන්නේ පිළියෙල කරනවා. prepare කියන්නේ පිළියෙල කරනවා. drive කියලා කියන්නේ පදවනවා. drive පදවනවා. sweep කියලා කියන්නේ අතු ගන්නවා. sweep අතු ගන්නවා. ඉතින් ওই වචන ටික තමයි මේ සතියේදී ඔයාලට ඉගෙන ගන්න තියෙන්නේ. මම අද මේ වගේ වචන ටිකක් කියලා දුන්නේ. ඔයාලට ලබන සතියේ ඉඳලා මේ වචන වලින් තමයි මම ඉස්සරහට පාඩම් කියලා දෙන්නේ. ඒ වගේම ඔයාලට මේ වචන ටික ලියා ගන්න ඕන නම් දැන් ලියා ගන්න පුළුවන්. ඉතින් මේ වචන 75 අනිවාර්යයෙන්ම පොඩි අයත් දැනගන්න ඕනේ. ඉතින් ওই වචන ටික ඔයාලා හොඳටම ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේම පොඩි අයටත් හරියටම කියලා දෙන්න. අපි එහෙනම් ලබන සතියේ අලුත් පාඩමකින් හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.